ආයිබෝන් හැමෝටම ඔන්න මං අදත් අරන් ආවා රසවත් කෑමක් හදන විදිහ. මේක ඔයාලා කවුරුත් දන්න කෑමක්. මේ තමයි දඹල. දඹල මං අද හදන්න යන්නේ වෙනස් විදිහකට. ඔයාලත් අනිවාර්යෙන් හදලා බලන්න. එහෙනම් අපි බලමු මේක හදන්නේ කොහොමද කියලා. මුලින්ම කඩාගත්ත දඹල ටික මේ විදිහට හොඳට හොද ගන්න ඕන. හොදගෙන ඉවර වෙලා මේක හීනට කපා ගන්න ඕන. අපි බලමු මේක කපන්නේ කොහොමද කියලා. හොදගත්ත දඹල කරලා මේ විදිහට කපා ගන්න යන්නේ. මේක ටිකක් දිග හින්දා අපි මේක ඉස්සරම දෙකට මැදින් කපා ගන්නවා. මේ විදිහට දෙකට මැදින් කපාගෙන ඉවර වෙලා මේකේ නැට්ට පැත්තෙන් අපි චුට්ටක් කපලා අයින් කර ගන්නවා. මේ විදිහට හීනියට කපා ගන්න ඕන. ගොඩක් ලොකු කැලි කපා ගන්න එපා. ඒතකොට තැම්බෙන්න වෙලා යනවා. මේ විදිහට හීනියට කපා ගන්න. මේ තියෙන මම ඒ විදිහට කපාගත්ත දඹල ටික මම මේකට දැන් ලුණු කුඩුයි කහ කුඩුයි ටිකක් දාලා හොඳට අනා ගන්නවා. ලුණු කුඩු ගොඩක් දාන්න යන්න එපා. මේ විදිහට එකල හොඳට අනා ගන්න. ඊට පස්සේ තාච්චිය රත් වෙන්න තියලා ඒකට තෙල් ස්වල්පයක් එකතු කරගන්න. තෙල් ටික හොඳටම රත් වෙනකන් ඉඳලා අබතේ හැන්දක් දාන්න. මේ විදිහට අබතේ හැන්ද දාලා හොඳට මේ අබ ටික පුපුරනකන් ඉන්න. ඊට පස්සේ අපි ලුණුයි කහයි දාලා අනාගත්ත දඹල ටික මේ විදිහට එකතු කරගන්න. මේ විදිහට එකතු කරලා හොඳට මේක කලවම් කරගන්න ඕන. කලවම් කරලා මේක හොඳට තෙලෙන් පැම්බෙන්න තියන්න විනාඩි 5ක් හෝ 10ක්. ඒක පැම්බෙන අතරේ අපි මේකට ලුණු කපා ගමු. ලුණු එළිය සුද්ධ කරලා හොඳට අරගෙන සෝද ගන්න. සෝදගෙන මේ විදිහට කපන්න. ලුණු කපද්දි මේ විදිහට තියෙන සුදු පාට කෑල්ල අයින් කරගන්න. මොකද ඒක තිතිරහයි නැත්තම්. මේ කෑල්ල අයින් කළා මේ විදිහට හොඳට ලුණු එළිය කපා ගන්න. මේ තියෙන විනාඩි 5කට පස්සේ මේක දැන් හොඳින් තැම්බිලා තියෙන්නේ. මම මේකට කැලි මිරිස් තේ හැඳි දෙකක් එකතු කරගන්නවා. ඔයාලා රස අණු එක වෙනස් කරගන්න ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මේකට මම කැලි මිරිස් තේ හැඳි දෙකකුයි කහ කුඩු චුට්ටකුයි ආපහු එකතු කරලා මේ ටික හොඳින් ආපහු කලවම් කරනවා. කලවම් කළා විනාඩියක් දෙකක් ආපහු මේක මේ විදිහටම තියෙන්න දෙන්න. මේ තියෙන විනාඩියකට විතර පස්සේ මම මේකට දැන් ලුණු ටිකයි කරපිංච ටිකයි එකතු කරනවා. එකතු කරලා මේක හොඳට කලවම් කරලා ආපහු විනාඩියක් විතර තියලා මේක ලිපෙන් බා ගන්නවා. මේ තියෙන අපි මේ විදිහට හදාගත්ත දම්ල තෙම්පරාදුව. මේක ඇත්තටම ගොඩක් රසවත්. මලවලා කනවට වඩා උයලා කනවට වඩා ඇත්තටම ගොඩක් රසවත්. මේක අනිවාර්යෙන් ඔයාලත් හදලා බලන්න.